ආ අයිබෝන් අයිබෝන්. අයිබෝ. ආ එන්න වාඩි වෙන්න. ඇයි මේ පැත්තේ ආවේ නැත්තේ ගොඩක් දවස්? අපි ගියානේ පොඩි ගමන. එහෙනම් බොණ්ඩ එහෙම හම්බ වෙන්න ඇතිනේ. මොන බීමද පණකින්ද බේරගෙන ආවේ බොහොම අමාරුයි. අම්සේ මේ ලොබරි එකක් දෙන්නවත් ගියාද? නෑ නෑ හොරකම් කරගෙන අපි දඩයමේ ගියා. කැලේද? ඈ? කැලේ නැත්තම් තාර පාරේ දාලා යනවා. ඉතින් ඇයි තම්සේ තනියමද ගියේ? කවුද හරි එක්කන් යන්න එපා. එක්කන් ගියේ. දැන් තම්සේ කවුද එක්කන් යන්න ගියේ? ඒ වෙලාවේ හිටියේ වයිෆ්. වයිෆ් එක්ක ගියා. එන එයාට හොඳට දඩයම් කරලා පුරුදු ඇතිනේ. දඩයම යනවා තුවක්කු අල්ලනවා විතරයි. මොන පිස්සුද? ඒක හොඳයි. තනියම යනවට වැඩිය. හරි ඊට පස්සේ? ඊට පස්සේ කොහෙද යන අලියෙක් ආවනේ. තනි අලියද? තනි අලියා. දැන් මේ අලිය ඇවිල්ලා කකුල බිම ගහනවා, කන් දෙක හොල්ලන්නවත් නැතුව බලාන ඉන්නවා. ඔය වයිෆ් දිහාද? වයිෆ් දිහා නෙමෙයි. පන්නන්න බලන්නේ. ඉතින් ඔය තම්සට ගහකටවත් නගින්න තිබුණා නෑ. මම නගින්න ඉස්සෙල්ලා මං කිව්වා වයිෆ්ට ගහට නගින්න කියලා. ඊට පස්සේ අලියා ගියාද? මොනේ යෑමක්ද මේ පන්නන්න පටන් ගත්තා ඊට පස්සේ. දැන් අලියා ඔන්න මෙන්න කියලා මං දැන් දුවනවා. දැන් මම හයියෙන් දුවනකොට දැන් අලියා මං බෙල්ලෙන් අල්ලගෙන හොඬ වැල මට මෙතනින් පේනවා දැන්. ඉතින් යකෝ වෙඩි තියන්න එපා. කොහෙද තුවක්කුව ගෑණි ළඟනේ. ඒ කියන්නේ පවුල තුවක්කුව අරගෙනද ගහට නැගලා තියෙන්නේ? මේ තුවක්කුව අරන් ගහට නැගලා තියෙන්නේ. එනේ යකෝ කෑ ගහගෙන දුවන්න එපා. කෑ ගහගෙන තමයි දිව්වේ. ඉතින් ඔය තම්සට හයියෙන් කෑ ගහගෙන දුවන්න තිබුණා. එතකොට අලියා බය වෙන්න ඕනේ. කෑ ගහගෙන තමයි දිව්වේ. මේ ඒක වීඩියෝත් කරලා අපේ ගෑණි. ගහ උඩට වෙලා. අම්මට සේ. හරි ළඟ ළඟ ඇවිල්ලා තින්නේ නේද? ඔව් මයි ළඟ මං කිව්වේ හොඬ වැලේ දානකොට පේනවා කියලා. ඉතින් ඔය තම්සේ ගෑනට කොකා ගස්සන්න තිබුණානේ. කොකා ගස්සන්න තියා කොකා අල්ලන්නවත් නෑ. නෑ දැන්. කොකා අල්ලන්න නැති හේතුව ඇයි? අපේ වයිෆ් හරි බයයි මිස්ෆයර් වෙයි කියලා. ඉතින් ඇයිසේ තම්සේ හරියට ඒවා කියලා දෙන්න ඕනේ. කොකා අල්ලලා හරියට මිස්ෆයර් වෙන්නේ නැතුව මේ වෙඩි තියන්න. ඔව් අපි ඔය මේ සීයත් ඉස්සර දඩයමේ ගියානේ. ආ එහෙනම් තම්සලා මේ පරම්පරාවම දඩයම් කාරයෝ. ඔව්. සීයාගෙන් පස්සේ මම. එතකොට මේ ආච්චිගේ නම මොනවද? සෙව්වන්දි. අල්ලලා දුන්නා නම් ලක්ෂ දොළහක් ගන්න තිබුණානේ. මොකද්ද? මේ නෑ ඒක මේ සීයාගේ නම මොනවද? සීයාගේ නම දේශබන්දු. යකෝ තම්සලා ඒ ඔක්කොම වරන්ටු කරුවනේ. මේ දේශබන්දු කියන්නේ දැන් හොයන්නේ යන්න? නෑ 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 නෑ. අපි සීයාට තිබ්බා දේශබන්දු කියලා මේ ගෞරව නාම ගොඩක්. දේශමාන්‍ය, දේශබන්දු, ආචාර්ය, ඒ වගේ උපාධි ගොඩක් තිබ්බා සීයාට. එච්චර උපාධි තිබුණාද? ඔව්, ආචාර්ය උපාධි. මේ දේශබන්දුලා කොච්චර ඉන්නවද ලංකාවේ? ඒ දේශබන්දු විතරක් නෙමෙයි. ආ. මම නිකන් උඩ ගියා තම්සගේ නම කියපු ගමන්. දැන් හොයන ඕනේ ඇයිසේ? ආ නෑ නෑ එයා නෙමෙයි. ආ. එහෙනම් තම්සලා ඒ සීයා එතරම් පන්සලේම ගියේ නැද්ද? ආ, පන්සල් එහෙම ගියා. පන්සල් අරන් මල් වට්ටි අරන්. අර කතරගම පැත්තේ? කතරගම පැත්තේ මල් වට්ටි අරන්. යුනිෆෝම් එක පිටින්ද? නෑ නෑ සීයා යුනිෆෝම් ගැහුවේ නෑනේ. නැෂනල් එකයි තරමයි. මම හිතුවා අරය කියලා. නෑ නෑ නෑ. එහෙනම් මේ අපි අනිත් දවසක හම්බ වෙමු. ආ. අයිබෝන්, අයිබෝන්.